අද මම හදන්න යන්නේ රස වගේම හරිම ලස්සන ඩෙසර්ට් එකක්. ඒ තමයි ජෙලි ලේයර්ස්. ජෙලි ලේයර්ස් හදාගන්න එක හරිම ලේසියි. ඒ වුණාට මේ ඩෙසර්ට් එක හදන්න අපිට ගොඩක් වෙලා යනවා. අද මම මේ ඩෙසර්ට් එක හදන්න පාට 4කින් ජෙලි අරගත්තා. ඔයාලට කැමති ප්‍රමාණ වලින් කැමති පාටකින් මේකට ජෙලි අරගන්න පුළුවන්. අපි මුලින්ම ස්ට්‍රෝබෙරි ජෙලි එක හදාගමු. ඒකට ඉස්සෙල්ලාම ජෙලි ටික භාජනයකට දාලා මේකට ජෙලටින් තේ හැඳි එකකුයි උණු වතුර කෝප්ප එකමාරකුයි දාලා හොඳට කලවම් කරන්න. ඊළඟට ඔරෙන්ජ් ජෙලි ටිකටත් ඉස්සෙල්ලා දාපු ප්‍රමාණ වලින්ම ජෙලටිනුයි උණු වතුරයි දාලා මේ ජෙලි එකත් හදාගන්න. දැන් අපි කලින් විදිහටම ඉතුරු ජෙලි පැකට් දෙකත් හදාගමු. මේ ජෙලි ටික ඔක්කොම හදාගෙන ඉවරුණාට පස්සේ මේ ටික හොඳටම නිමෙන්න තියන්න ඕනේ. දැන් අපි මද රස්නේ උණු වතුර කෝප් එකට ජෙලටින් මේස හැඳි දෙකක් දිය කරගමු. ඊළඟට උක්කු කිරි ටික භාජනයකට දාගමු. අපිට මේකට ග්‍රෑම් 390 උක්කු කිරි ටින් එකක් ඕනේ. දැන් මේ ටින් එකට තවත් වතුර කෝප්ප භාගයක් විතර දාලා ඇතුලේ තියෙන කිරි ටික හොඳට දිය කරලා ඒ ටිකත් මේකටම දාගන්න. ඊළඟට දිය කරගත්ත ජෙලටින් ටිකක් දාලා කිරි ටිකත් එක්ක හොඳට කලවම් කරගන්න. දැන් අපි මේ ඩෙසර්ට් එකේ ලේයර්ස් ටික හදන්න පටන් ගමු. ඉස්සෙල්ලාම භාජනයේ අඩියටම මේ විදිහට කිරි ටිකක් දාලා ඒ ටික සෙට් වෙනකන් විනාඩි 15ක් විතර ෆ්‍රීසර් එකේ තියන්න. කිරි ටික හොඳට සෙට් වුණාට පස්සේ රතු පාට ජෙලි ලේයර් එකක් දාගන්න. මේ ලේයර්ස් දාද්දී ඔයාලා එක සමාන ප්‍රමාණ වලින් දාගන්න. එතකොට ඩෙසර්ට් එක හොඳ ලස්සනට එනවා. දැන් මේ ලේයර් එකත් මිදෙනකන් විනාඩි 15ක් විතර ආයෙත් මේක ෆ්‍රීසර් එකේ තියන්න. ඊළඟට මේකට උඩින් ආයෙත් කිරි ලේයර් එකක් දාගන්න. මේ විදිහට ඔයාලගේ ඔක්කොම ජෙලි ටික ඉවර වෙනකන් මාරුවෙන් මාරුවට ලේයර්ස් හදාගන්න. ඔක්කොම ලේයර්ස් ටික හදලා ඉවර වුණාට පස්සේ මේක ෆ්‍රීසර් එකේ තියන්නේ නැතුව පැය 2-3ක් විතර හොඳට සෙට් වෙනකන් ෆ්‍රිජ් එකේ තියන්න. මේ තියෙන්නේ අපි අද හදාගත්ත ජෙලි ලේයර්ස් ටික. ඔයාලත් නිදහසේ ගෙදර ඉන්න දවසක මේ ඩෙසර්ට් එක try කරලා බලන්න. ආයෙත් දවසක ඔයාලව හම් වෙනකන් මගේ channel එක subscribe කරලා bell icon එකත් press කරන්න.